ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මං ඔයාලට අලුත්ම විදිහේ රෙසිපි එකක් අරගෙන ආවා. රෙසිපි එක ගැන කියන්න කලින් ඔයාලා ගොඩ දෙනෙක් මගේ channel එක subscribe කරලා තිබුණා. ඒ හැමෝටමත් මගේ වීඩියෝ නරඹන ඔයාලා සියලු දෙනාටමත් ස්තුතියි. හරි, ඉතින් දැන් බලමු මේ රෙසිපි එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා apple pancake ගැන අහලා තියෙනවනේ, කාලත් ඇති. ලංකාවේ ඉන්න අපිට ඇපල් මේ දවස්වල ගන්න ටිකක් අමාරු තමයි. ඒ වුණත් පුළුවන් වෙලාවක ඇපල් ගෙඩියක් අරන් මේ රසම රස ඇපල් පෑන්කේක් එක හදලා පොඩ්ඩන්ට දෙන ගමන් ඔයාලත් රස විඳින්න. ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකට යමු. අවශ්‍ය කරන ද්‍රව්‍ය වෙනදා වගේම description box එකේ දාලා තියෙනවා. මුලින්ම මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට බිත්තරයක් කඩලා දාගන්න. දැන් සීනි ග්‍රෑම් 45ක් දාලා හොඳින් mix කරගන්න. මන් දැන් වැනිලා තේ හැන්දක්, ඒ වගේම යෝගට් ග්‍රෑම් 80ක්, ඊළඟට කිරි මිලිලීටර් 80ක් මේ විදිහට එකතු කරගන්නවා. ඒත් එක්කම බටර් මේසේ හැඳි දෙකකුත් දාගන්නවා. බටර් අපි මෙල්ට් කරලා අරගන්න ඕනි. ඊට පස්සේ නැවතත් අපි හොඳින් මේ විදිහට මිශ්‍ර කරගන්නවා. දැන් පිටි ග්‍රෑම් 200ක් මේ විදිහට දාගන්න. ඒකටම බේකින් පවුඩර් ග්‍රෑම් 8කුත්, කුරුඳු කුඩු තේ හැඳි කාලකුත්, ලුණු තේ හැඳි කාලකුත් එකතු කරගෙන හොඳින් හලා ගන්න. දැන් මේ මිශ්‍රණය හොඳින් මිශ්‍ර කරගන්න. මෙන්න මේ විදිහ තික් බැටර් එකක් එන විදිහට තමයි හදාගන්න ඕන. හරි, ඊළඟට මම මේ විදිහ ඇපල් ගෙඩියක් අරගන්නවා. ඕනෑම ඇපල් වර්ගයක් මේ සඳහා අරගන්න පුළුවන්. ඇපල් ගෙඩියේ පොත්ත මේ විදිහට අයින් කරලා ග්‍රේට් කරගන්න ඕනි. දැන් අපි ග්‍රේට් කරගත් ඇපල් ටික අපි හදාගත්ත බැටර් එකට එක් කරගෙන මේ විදිහට මිශ්‍ර කරගමු. දැන් අපේ පෑන්කේක් මිශ්‍රණය සූදානම්. මේ පෑන්කේක් මිශ්‍රණය හරි ඉක්මනටම හදාගන්න පුළුවන්. ඊළඟට අපි පෑන්කේක් ටික හදාගමු. පෑන්කේක් මිශ්‍රණයෙන් හැන්දක් මේ විදිහට මම රත් කරගත් පෑන් එකට දාගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර ඉතා අඩුවෙන් තියාගන්න. බුබුලු මතුවලා නවතිනකොට අනිත් පැත්ත හරවන්න. හරියටම මම විනාඩියකින් අනිත් පැත්ත හරව ගන්නවා. ඒ පැත්තත් විනාඩියක් විතර තියලා අරගන්න. දැන් අපි තවත් එකක් මේ විදිහටම හදාගමු. ඕගොල්ලන් පෑන්කේක් හදනකොට non stick pan එකක් භාවිතා කරන්න. එතකොට පෑන් එකේ තෙල් එහෙම මුකුත් ගන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මේ විදිහට හොඳට ගලව ගන්න පුළුවන් වෙනවා. මේ බලන්න අපි හදපු ඇපල් පෑන්කේක් හරිම සොෆ්ට්, හරි රසයි. ඔයාලට කැමති නම් කිතුල් පැණි, මී පැණි, එහෙමත් නැත්නම් sugar powder ටිකක් කියගෙන උනත් කන්න පුළුවන්. නැත්නම් උණු උණුවේම බටර් ටිකක් දාගෙන උනත් කාලා බලන්න. පුදුම රසක් තියෙන්නේ. පොඩ්ඩ හරි ආස වෙයි. ඒ වගේම ඉක්මනට හදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මගේ මේ රෙසිපි එක හදලා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දෙන්න.
මීට කලින් මං හදපු ඇමරිකන් පෑන්කේක් එකේ රෙසිපි එක මේ වීඩියෝ අවසානයේ දාලා තිනවා. ඒකත් ඔයාලා ගිහින් බලන්න. ඉතින් මගේ මේ වීඩියෝවට ඔයාලා කැමති නම් ලයික් කරලා, යාළුවෝ අතරේ ෂෙයා කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා මට සහයෝගය දෙන්න. මං ගිහින් එන්නම්. නැවත හමු වෙමු. බොහොම ස්තුතියි.